ඔයා මේ එකතු වෙලා ඉන්නේ Tracker Minds අරගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඔයගොල්ලෝ අලුතෙන්ම programming language එකක් ඉගෙන ගන්නවා නම්. ඉතින් මේ වීඩියෝ එක අදාගෙන JavaScript වලට. ඒකට JavaScript ඔයගොල්ලෝ ඉගෙන ගන්න යනවා නම් කෙනෙක්ට ප්‍රශ්නයක් එන්න පුළුවන් මම JavaScript ඉගෙනගෙන මට තියෙන future එක මොන වගේ වෙයිද කියලා. ඉතින් JavaScript වල තියෙන capabilities මේක ඉගෙන ගත්තාම ඔයගොල්ලොන්ට යන්න පුළුවන් පැති. මෙන්න මේ වගේ දේවල් තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි වීඩියෝ එක ඉස්සරහට ගිහලා බලමු. අපි කතා කරමු JavaScript ඉගෙන ගත්තොත් ඔයගොල්ලන්ට ඒක වැදගත් වෙන්නේ මොන විදිහටද කියලා. හරි. JavaScript කියන්නේ මොකක්ද කියලා මම හිතනවා මේ වීඩියෝ එක බලන ඔයා දන්නව ඇති කියලා. එහෙම නොදන්නවා නම් මම ඒ ගැන පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්නම්. JavaScript කියලා කියන්නේ scripting language එකක්. කියන්නේ අපි ඒක use කරන්නේ script ලියන්න. එතකොට JavaScript මොනවටද use කරන්න කියලා ඇහුවොත් දැන් ඒකට තියෙන උත්තරේ ටිකක් සංකීර්ණයි. හැබැයි මීට අවුරුදු 8කට වගේ උඩදී ඇහුවොත් එහෙම JavaScript මොනවටද use කරන්නේ? ඒ JavaScript use කරන්න කියලා අපි JavaScript use කරේ අපි හදන වෙබ්සයිට් වල interaction එක වැඩි කරන්න. ඒක තව ටිකක් සරල කරොත් JavaScript use කරා අපි ගාව තිබුණ වෙබ්සයිට් වලට හරියට pop-up එකක් display කරන්න, මොකක් හරි element එකක් hide කරන්න, button click කරපුවම තව මොකක් හරි element එකක් display කරන්න, animation මෙන්න මේ වගේ දේවල්. ඒ කියන්නේ user interaction එක තව ටිකක් normal තියෙන static website එකකට වඩා ටිකක් හොඳට interaction එකක් දෙන්න තමයි මේ JavaScript මුලදී use කරේ. ඉතින් ඒ කාලෙදී JavaScript එහෙම ලොකුවට ඉතින් field එකේ තිබුණු language එකක් නෙමෙයි. හේතුව ඒකෙන් කරන්න පුළුවන් දේවල් තිබ්බ ප්‍රතිශතය limited. උදයක් JavaScript හරහා මිනිස්සුන්ට එහෙම කරන්න තිබුණේ නැහැ මේ front end දේවල් වලට අමතරව. ඊට පස්සේ JavaScript වල දියුණු වීමත් එක්ක ඉතින් jQuery වගේ library ආවා. ඒ library වලින් responsive web designing වගේ front end එකට අදාළ තව වැඩ කරන්න පුළුවන් කමක් ඇවිල්ලා JavaScript වැදගත්කම තව පොඩ්ඩක් වැඩි වුණා. හැබැයි දැන් කතන්දරේ ඊට වඩා ගොඩක් වෙනස්. ඒකට හේතුව තමයි අද JavaScript වලින් ඔයාලට කරන්න පුළුවන් දේවල් ප්‍රමාණය සෑහෙන්න වැඩි. ඉතින් මේක තමයි මේ වීඩියෝ එකේදී මට කතා කරන්න ඕන දේ. මම step by step කියන්නම් ඔයගොල්ලන්ට මොනවද දැන් JavaScript අලුතින් ඉගෙන ගත්තොත් එහෙම ඉදිරි අනාගතයේදී මොන පැති වලටද ඔයගොල්ලන්ට යන්න පුළුවන්, මොන වගේ දේවල්ද ඔයගොල්ලන්ට කරන්න පුළුවන් කියලා. අපි දැන් ඉස්සෙල්ලා කතා කරන්නේ front end development. එතකොට front end development JavaScript පැත්තෙන් ගත්තාම දැන් තියෙනවා අලුතෙන්ම JavaScript දිනු වෙලා හැදිච්ච frameworks library. ඉතින් මේකට හොඳම උදාහරණයක් තමයි Angular, එතකොට react.js, එතකොට next.js මේ වගේ library. ඉතින් ඔයගොල්ලෝ දන්න ඇති මේ වෙනකොට react Angular කියන දෙක ගොඩක් popular industry එකේ. ඒ වගේම ලොකු job market එකක් තියෙන දෙකක්. මොකද front end දැන් ඉස්සර වගේ එහෙම HTML CSS use කරලා එහෙම කරනවා බොහොම අඩුයි. එහෙම කරන්නේ හරිම අල්ප වශයෙන්. වැඩිපුරම use කරන්නේ මේ වගේ framework එකක් අරගෙන advanced විදියට. ඒ කියන්නේ ගොඩක් user interaction එක හොඳට තියෙන විදියට සහ developing process එකේට යන time එක ගොඩක් අඩු වෙන විදියට ඒ weight එක අඩු වෙන විදියට තමයි මේ framework හදලා තියෙන්නේ. ඉතින් මේ framework වලට ලොකු ඉල්ලුමක් මේ වෙනකොට industry එකේ තියෙනවා. එතකොට react.js, vue.js, angular.js මේ වගේ තව ගොඩක් තියෙනවා. ඉතින් මේ වගේ දෙයක් ඔයගොල්ලන්ට master කරන්න පුළුවන්. මේ හැම එකක්ම base වෙලා තියෙන්නේ JavaScript මත. මොකද මේවා JavaScript වලින් හැදුන libraries සහ frameworks. ඉතින් මේකක් master කරොත් ඔයගොල්ලන්ට මම හිතන්නේ front end developer කෙනෙක් විදියට ලොකු ගමනක් යන්න පුළුවන් වෙයි. ඉතින් ඒක එක වැදගත්කමක් ඔයගොල්ලෝ JavaScript programming language එකක් විදියට ඉගෙන ගන්නවා නම් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. front end විතරක් නෙමෙයි දැන් JavaScript back end එකටත් ගිහිල්ලා ඉවරයි. ඉතින් ඔයගොල්ලෝ අහලා තියෙනවා node.js. node.js කියන්නේ මේ වෙනකොට highly popular. PHP වලට කරට කර තරගයක් දෙන server පැත්තෙන් වැඩක් දාන්න පුළුවන්. again server side framework එකක් වගේ. node.js ගත්තමත් node.js වලත් තියෙනවා එක අලුතෙන් හැදිච්ච frameworks. ඒ කියන්නේ express.js, sailor.js මේ වගේ node.js උත් තව ටිකක් සරල කරලා හැදුන වෙනම libraries frameworks තියෙනවා. ඉතින් node.js පැත්ත ගත්තට පස්සේ job market එක ගත්තොත් එහෙම node.js වලට high job market එකක් තියෙනවා. ඉතින් node.js වගේ language එකක් ඔයගොල්ලෝ ඉගෙන ගත්තොත් පාඩුවක් වෙන්නේ නැහැ. ඒකෙත් base එක JavaScript. මොකද JavaScript වලින්ම තමයි node.js හැදිලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට දැන් පොඩ්ඩක් තේරෙනවා ඇති JavaScript සෑහෙන powerful වෙලා තියෙනවා. ඉස්සර JavaScript සහ දැන් තියෙන JavaScript වල capability එක අපි compare කරොත් එහෙම දැන් ලොකු capability එකක් JavaScript වල තියෙනවා. ඉතින් මේක මෙතනින් නතර වෙන්නේ නැහැ. දැන් JavaScript front end එකත් අරගෙන ඉවරයි, back end එකත් අරගෙන ඉවරයි. තව මොනවද JavaScript වලින් කරන්න පුළුවන් කියලා අපි කතා කරොත් mobile app developing. ඉතින් JavaScript දැන් mobile app developing පැත්තටත් ගිහිල්ලා ඉවරයි. කියන්නේ ඔයගොල්ලෝ අහලා තියෙනවා නම් React native. React native කියලා කියන්නේ React දන්න කෙනෙක්ට ලේසියෙන්ම අල්ල ගන්න පුළුවන්. ඒකේ තියෙන්නේ Reactම තමයි. ඒකේ තියෙන syntax වෙනස්. ඉතින් මේ React පුළුවන් කෙනෙක්ට ලේසියෙන්ම React native කියන පැත්ත අල්ල ගන්න පුළුවන්. ඉතින් React native කියන එකත් මේක cross platform. කියන්නේ ඒක තව ටිකක් මම සරල කරොත් React native හරහා ඔයගොල්ලන්ට පුළුවන්
එක කෝඩ් එකකින් Android app එකක් ජෙනරේට් කරන්න වගේම iOS app එකක් ජෙනරේට් කරන්න. ඉතින් මේක ලොකු chance එකක්. ඉස්සර Android වලට වෙනමයි iOS වලට වෙනමයි කෝඩ් කරලා apps හදන්න උනා. නමුත් දැන් ඔයගොල්ලෝ React දාන්න කෙනෙක් නම්, ඔයගොල්ලෝ JavaScript දාන්න කෙනෙක් නම්, ඔයගොල්ලන්ට ලේසියෙන්ම mobile app developing පැත්තට යන්න පුළුවන් මේ React Native හරහා. ඉතින් තව දේවල් තියෙනවා. React Native කියන්නේ මේකක් විතරයි. නමුත් මම React ගැන කතා කරන නිසා මම React Native ගැනම කියන්න. ඉතින් React Native හරහා ඔයගොල්ලෝ native apps ලේසියෙන්ම හදන්න පුළුවන්. ඒ වගේම ඒවා හදන්න යන කාලය ගොඩක් අඩුයි. ඒ වගේ තව ඇඩ්වාන්ස් පැති තියෙනවා. ඔයගොල්ලන්ට ලේසියෙන්ම app එකක් generate කරගන්න පුළුවන්. ඒ වගේ මේ වගේ built-in components තියෙනවා ඔයගොල්ලන්ට use කරන්න පුළුවන්. ඉතින් මේ වගේ mobile app developing පැත්ත JavaScript වල මේ වෙනකොට කව වෙලා තියෙනවා. ඒ වගේම සාර්ථකව ඒවා මේ industry එකේ කරගෙන යනවා. ඒ වගේම job market එක පැත්තෙන් ගත්තමත් React Native වලට ලොකු job market එකක් තියෙනවා. React Native සහ Flutter ඔය දෙක තමයි මේ apps developing පැත්තෙන් මේ වෙනකොට ලොකු මාකට් එකක් තියෙන දෙකක්. ඉතින් pure Android දරුනම. එතකොට ඊට අමතරව JavaScript වලින් මේ තුනටම අමතරව desktop app develop කරන්නත් පුළුවන්. ඉතින් ඒකට තියෙන framework එක තමයි Electron.js කියලා කියන්නේ. Electron.js master කරපු කෙනෙක් නම් ඔයාට පුළුවන් desktop app උනා develop කරන්න. ඉතින් දැන් desktop app එච්චරටම දැන් popular නෑ industry එකේ. නමුත් ඒකත් කරන්න පුළුවන්. JavaScript ඉගෙනගෙන තියෙන කෙනෙක් නම්. මොකද මේ හැම එකක්ම මේ හැම framework එකක්ම මේ හැම library එකක්ම base වෙන්නේ අන්තිමට JavaScript කියන language එක හරහා. ඉතින් JavaScript වල තිබුණ අඩුපාඩු විදිහට ගත්තොත් මම දැකපු ලොකුම අඩුපාඩුවක් තමයි ඒ JavaScript කියන්නේ හරියට නිකන් behavior එකක් හරියට නැති ළමෙක් වගේ. කියන්නේ එහෙ මෙහෙ වැඩ කරන ගොඩක් වැඩ කරන්න පුළුවන්. හැබැයි පිළිවෙලකට වැඩ කරන්න නැති ළමෙක් වගේ කියලා කිව්වොත් මම හිතන්නේ සමහර එකකේ සමහර නැති වෙයි. හැබැයි දැන් ඒකටත් විසඳුමක් ඉතින් මේ වෙනකොට දීලා තියෙනවා. ඒ තමයි TypeScript කියලා කියන්නේ. TypeScript වලින් JavaScript තව ටිකක් හොඳ මට්ටමකට ගෙනල්ලා genuine code එකක් එළියට දෙන්න පුළුවන් තරමටම දියුණුවලා තියෙනවා. TypeScript ගැන අපි පස්සේ කතා කරමු. අද වීඩියෝ එක අදාළ වෙන්නේ JavaScript වලට නිසා මම කතා කරන්නේ JavaScript ගැන විතරයි. ඉතින් JavaScript ඔයගොල්ලෝ ඉගෙන ගන්න හිතනවා නම් දැන් ඔයාලට idea එකක් ඇති. JavaScript ඉගෙනගෙන ඔයාලට යන්න පුළුවන් දුර මොකක්ද කියන එක. ඒ වගේම මොන පැතිවලද යන්න පුළුවන්. සරලම කියනවා නම් ඔයගොල්ලන්ට ඕනම පැත්තකට යන්න පුළුවන් හැකියාවක් මේ වෙනකොට JavaScript හරහා තියෙනවා. ඒ වගේම ලේසියෙන්ම full stack developer කෙනෙක් මේක highly demanded පැත්තක් full stack developing කියලා කියන්නේ. full stack developer කෙනෙක් වෙන්න පුළුවන් හැකියාව ඔයගොල්ලන්ට JavaScript හරහා ලැබිලා තියෙනවා. ඉස්සර එහෙම තිබුණේ නැහැ. ඉස්සර ඔයගොල්ලෝ full stack developer කෙනෙක් නම් වෙන්න නම් අනිවාර්යයෙන්ම PHP වගේ ඒ වගේ මොකක් හරි back end side එකේ language එකක් ඔයගොල්ලෝ master කරන්න ඕනේ. හැබැයි දැන් එහෙම ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලෝ බේස් එක JavaScript නම් ඔයගොල්ලන්ට තියෙන්නේ මේ frameworks වලට මේ libraries වලට adapt වෙන්න විතරයි. මේ වගේ මහ ලොකු වෙනසක් නැහැ. මේ වගේ syntax එක ඔයගොල්ලෝ පොඩ්ඩක් ඉගෙන ගන්න ඕනේ. ඒ වගේම ඒ දේවල් කොහොමද manage කරගන්නේ, code කරන්නේ, මේ වගේ architecture එක මොකද්ද? මෙන්න මේ දේවල් තේරුම් ගත්තට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ලේසියෙන්ම full stack developer කෙනෙක් වෙන්න. එහෙමත් නැත්නම් mobile app developer කෙනෙක් වෙන්න. ඉතින් තීරණ තියෙන වාගේ ඇතේ. ඔයගොල්ලෝ මොකක් හරි language එක ඉගෙන ගන්නවා නම් මම කියන්නේ JavaScript විතර ඉගෙනගෙන ඉන්න කියලා. නමුත් ඔයගොල්ලෝ මොන language එක ඉගෙන ගත්තත් මම කියනවා part time විදිහට හරි JavaScript එකකුත් ඉගෙන ගන්න. මොකද ඒක ඔයගොල්ලන්ට පාඩුවක් වෙන එකක් නෑ. මේකේ මේ highly develop වෙන frameworks නිසා. ඉතින් අද වීඩියෝ එකෙන් මට කතා කරන්න ඕනේ ඇත්තටම JavaScript ඉගෙන ගන්නවා නම් ඔයගොල්ලන්ට තියෙන වැදගත්කම මොකක්ද කියලා. මොකද මම මෑතකදී channel එක හරහා දැම්ම පොඩි poll එකක් community එකේ මොන programming language එකද ඔයගොල්ලෝ ආස කියලා. ඉතින් ඒකට ලොකු vote ප්‍රමාණයක් මම දැක්කේ නෑ. නමුත් මම දැක්කා කීප දෙනෙක්ම JavaScript select කරලා තියෙනවා. ඉතින් ඒක හොඳ sign එකක්. මම හිතන්නේ JavaScript ඉගෙන ගත්ත කියලා ඔයගොල්ලන්ට පාඩුවක් වෙන්නේ නෑ. මොකක් හරි additional වාසියක් කරන්න. එහෙනම් ගිහිල්ලා එන්න තවත් වීඩියෝ එකකින් ළඟදීම හමු වෙමු.